අදත් මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්නේ dropshipping කරද්දී අපිට අවශ්‍ය වෙන දේවල් ගැන. dropshipping ගැන හැඳින්වීමක් මම මගේ පළවෙනි වීඩියෝ එකෙන් කරලා තියෙනවා. ඔයාලට ඒක බලන්න පුළුවන්. අද අපි බලමු dropshipping කරන්න අපිට අවශ්‍ය වෙන දේවල්. මුලින්ම අපිට ඉන්න ඕන සප්ලයි කෙනෙක්. සප්ලයි කෙනෙක් කියන්නේ අපි විකුණන භාණ්ඩයේ අයිතිකාරයා. එයා තමයි අපිට භාණ්ඩය සපයන්නේ. ඒකට අපිට තෝරගන්න පුළුවන් AliExpress නැත්නම් CG dropshipping වගේ platform එකක ඉන්න seller කෙනෙක් අපිට හොයාගන්න පුළුවන් ඒකට. එයාගෙන් භාණ්ඩයක් තෝරගන්න ඕන අපි විකුණන්න. ඊළඟට අපිට තියෙන්න ඕන online store එකක්. ඔන්ලයින් ස්ටෝර් එකක් කියන්නේ අපි යම් කිසි භාණ්ඩයක් තෝරගත්තාම අපේ ඔන්ලයින් ස්ටෝර් එකට තමයි ඇතුළත් කරන්න ඕනේ අපි තෝරගත්ත භාණ්ඩය. එතකොට තමයි කස්ටමර් කෙනෙක් අපි ඔන්ලයින් ස්ටෝර් එකට ආවට පස්සේ ඒකෙන් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට ඒ වගේ ඔන්ලයින් ස්ටෝර් එකක් අපිට හදාගන්න පුළුවන් විවිධ platform තියෙනවා. උදාහරණයක් ගත්තාම eBay, Amazon, Wish, Bonanza, Shopify සහ Equid වගේ මේ platform තමයි සාමාන්‍යයෙන් ප්‍රසිද්ධ මේවා තියෙන්නේ. ඊළඟට අපිට තියෙන්න ඕන පේමන්ට් ගේට්වේ එකක්. පේමන්ට් ගේට්වේ එකක් කියන්නේ කස්ටමර් කෙනෙක් අපෙන් භාණ්ඩයක් මිලදී ගත්තා කියලා හිතමුකෝ. එතකොට කස්ටමර් ගෙවපු මුදල අපි ගාවට එන්න ඕන. අපි ගාවට අපිට ලබා ගන්න ඕන. ඒ ලබා ගැනීමට තමයි අපි පාවිච්චි කරන්නේ පේමන්ට් ගේට්වේ එක. ඒකට අපිට පාවිච්චි කරන්න පුළුවන් Payoneer පාවිච්චි කරන්න පුළුවන්, PayPal, to checkout, තව Skrill, Alipay වගේ මේ වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. මෙතනදී තෝරගත්ත platform එක අනුව ඒවා වෙනස් වෙනවා. ඊළඟට ප්‍රධාන වශයෙන්ම අපිට තියෙන්න ඕන dropshipping පටන් ගන්න කලින් යම් කිසි මුදලක් අතේ තියෙන්න ඕන. මුදලක් නැතුව අපිට මේ dropshipping ගැන පටන් ගන්න බෑ. ඒකට හේතුව තමයි customer කෙනෙක් අපි list කරලා තියෙන product එකක් buy කරොත් එහෙම ඒක අපිට customer ට යවන්න අපි ගාව සල්ලි තියෙන්න ඕන. ලොකු ගාණක් තියෙන්න ඕනේ. දැන් eBay වගේ කරනවා නම් අපිට ලොකු ගාණක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වුණාට Shopify වගේ platform එකක් අපි තෝරගත්තොත් මෙතනදී marketing වලට ඒ වගේම platform එකේ fee එක වගේ දේවල් වැඩි ගාණක් වෙනවා. ඒකින්ද ඒ වගේ දේවල් වලට ගෙවන්න අපි ගාව මුදල් තියෙන්න ඕන. eBay වගේ platform එකක් තෝරගන්නවා නම් අපිට වැඩි මුදලක් අතේ තියෙන්න ඕනේ නැහැ. සාමාන්‍ය සුළු මුදලකින් අපිට මුල ඉඳලා පටන් ගන්න පුළුවන්. සාමාන්‍ය පොඩි ගණන් වල ප්‍රොඩක්ට් අපිට අරගෙන ඒවා විකුණලා ටිකෙන් ටික අපිට දියුණු වෙලා තමන්ගේ ඔන්ලයින් ස්ටෝර් එක පවත්වා ගන්න පුළුවන් eBay වල. ඊළඟට තියෙන ප්‍රධානම දේ තමයි අපේ හැකියාව. අපි හැකියාවෙන් අපි උපරිම ප්‍රයෝජන ගන්න ඕනේ මේකෙදි. අපි ඔන්ලයින් ස්ටෝර් එකක් හදලා ඒකේ ප්‍රොඩක්ට් එකක් දැම්මා කියලා ප්‍රොඩක්ට් එකක් ඒකට දැම්මා කියලා ඒක අනිවාර්යෙන් විකිනවා කියලා කියන්න බෑ අපිට. ඒකට හේතුව අපි විතරක් නෙමෙයි dropshipping කරන්නේ, අපි විතරක් නෙමෙයි selling කරන්නේ. ඒක නිසා ගොඩක් කට්ටිය ඉන්නවා selling කරන. අපි අපේ දක්ෂතාවයෙන් උපරිම ප්‍රයෝජන අරගෙන අනිත් අයට වඩා හොඳ දෙයක් අපි අපේ ස්ටෝර් එක ඇතුලේ කරලා පෙන්වන්න ඕනේ. එතනදී අපිට හොඳ ප්‍රොඩක්ට් එකක් තෝරගන්න හැකියාවක් තියෙන්න ඕනේ. ඒ වගේම මේ ප්‍රොඩක්ට් එක මාකට් කරගන්න මාකටිං පිළිබඳ දැනුමක් තියෙන්න ඕන. සාමාන්‍යයෙන් eBay වගේ platform එකක් ගත්තොත් අපිට මේ දේවල් ලේසියෙන් කරගන්න පුළුවන්. eBay එක ගත්තොත් eBay එකේ custom base එකක් තියෙන නිසා. නමුත් අපි online store එකක් හදලා උදාහරණයක් විදිහට Shopify හෝ Equid යොදාගෙන අපේම online store එකක් හදාගත්තොත් අපිට සිද්ධ වෙනවා අපි තෝරගත්ත product එක මාකට් කරන්න. ඒ කියන්නේ buyers අතරට ඒක යවලා අපිට සිද්ධ වෙනවා ඒක මාකට් කරන්න. හොඳයි. මං හිතනවා මේ වීඩියෝ ගොඩක් අයට වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා කියලා හිතනවා නම් වීඩියෝ එක ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ඒ වගේම channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. හොඳයි අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.